සුබ සන්ධ්‍යාවක් යාළුවනේ. ඔයගොල්ලන්ට කොහොමද? අද මගේ 14 වෙනි පැල සේල් එක. මං අද පැල 32ක් ගෙනාවා යාළුවනේ. ඔයගොල්ලන්ට හොඳද කියලා බලලා හොඳ පැලයක් තියෙනවා නම් මෙතනින් ඔයගොල්ලන්ට තෝරගෙන මට කෝල් එකක් මැසේජ් එකක් දාලා ඔයගොල්ලන්ට පැල වෙන් කරගන්න යාළුවනේ. අංක එකට තියෙන්නේ මේ බලල් පහුරු පැලේ. ඒක ලොකු පැලයක් නේ. රුපියල් 1000ක් වෙනවා. ඔය වගේ මල් පොකුරට එනවා ගහ පුරාම. ඔක තාප්පයකට වගේ යනවා වගේ රෝස දුව නම් ඔක තාප්ප පුරාම දුවනවා. මිදුලකට ඕනම පාටක් කහ පාට. අංක 1 1000යි. ඊට පස්සේ යාළුවනේ අංක 2 මේ කහ පාට මේ හදපු වර්ගයක් ඕකත්. බලන්න ඒකේ කොළේ ලස්සනයි යාළුවනේ. ඒක අංක 2. ඒක මේ පැලේ දෙනවා 250කට. ඊට පස්සේ අංක 3 යාළුවනේ මේ කැලේඩියම් එක දෙනවා රුපියල් 500කට. කොළ හතරක් තියෙන කැලේඩියම් එක රුපියල් 500යි. ඊට පස්සේ යාළුවනේ අංක 4 මේ ස්ට්‍රෝබෙරි අයිස් සිංගෝනියම් එකක් රුපියල් 500යි. අංක 5 සිංගෝනියම් එක අර ඇඟිලි වගේ බෙදෙන එක අංක පහට තියෙන්නේ ඒක 300යි. ඊට පස්සේ අංක 6 තටු බූවක් තියෙන මේ පිලෝ එක 300යි. ඊට පස්සේ යාළුවනේ අංක 7 ක්‍රොකඩයිල් එක මේකේ කොළ හතරක් තියෙන ක්‍රොකඩයිල් එක ඒක දෙනවා රුපියල් 300කට. ඊට පස්සේ යාළුවනේ මේක මේ බලන්න කොළේ ගොඩාක් විශාලයි. මං හිතන්නේ මේ අඩි 2ක් වගේ තියෙනවා ඒකේ. මේක ටිකක් මිල වැඩි මේ ක්‍රොකඩයිල් එකක්. අංක 8ට තියෙන්නේ ලොකු කොළ දෙකකුයි ගල් ලොකුයි එක්ක තියෙන ඒක දෙනවා රුපියල් 400කට. ඊට පස්සේ අංක 9 අංක 9 ඇග්ලෝනිමා එක 250යි. අංක 10 හැමදාම මං සේල් එකට දාන මනි ප්ලාන්ට් එක හැමදාම සේල් වෙන එකක්. ඒක අංක 10 350යි. මේක පැරයිසෝ වෙරිගේටඩ් වෙන එක පොඩි පැලයක් හින්දා යාළුවනේ මම ඒක 150ට දෙනවා. අංක 12 තියෙන අනිත් පැරයිසෝ එක වෙරිගේටඩ් වෙච්ච ඒක දෙනවා ඒකත් 150කට දෙනවා. අංක 13ට තියෙන්නේ බිගෝනියා එකක්. කොළ පාට කොළේ තියෙන බිගෝනියා එක ඒක දෙනවා රුපියල් 250කට. අංක 14 යාළුවනේ මේ රෝස පාට කොළ තියෙන බිගෝනියා එක රුපියල් 200යි. අංක 15ට තියෙන්නේ කළු පාට කොළේ තියෙන බිගෝනියා එක ඒක 250යි. කොළේ යට රතු පාටයි ඒකේ. උඩ තමයි කළු පාට. අංක 16ට තියෙන මේ විසිතුරු පත්‍ර තියෙන ශාකය අංක 16 150යි. ඒකෙම කහ පාට ඩොට් තියෙන ඒ කුලයටම අයිති එකක් අංක 17 ඒකත් 150යි. අංක 18 අංක 18 තියෙන සැන්ටියානා එකක් ඒක 150යි. අංක 19 තියෙන ඇග්ලෝනිමා එක 200යි. අංක 20 තියෙන බොමීලියා එක ඒක 300යි. අංක 21ට තියෙන යාළුවනේ මේ රබර් ප්ලාන්ට් එක. ඉන්ඩෝර් ප්ලාන්ට් එකකට ගොඩක් ලස්සනයි ඒක. අංක 21 300යි. අංක 22 මේ විසිතුරු පත්‍ර තියෙන වෙරිගේටඩ් වෙච්ච පැලේ අංක 22 150යි. අංක 23 ඇග්ලෝනිමා එක 150යි. අංක 24ට තියෙන්නේ මේ බුෂ් එකට වගේ එන මේ විසිතුරු මේක මේ කැලතියා එකක් නේ. අංක 24ට තියෙන එක රුපියල් 200යි. අංක 25 මේ කර්ල් කොළේ අග කර්ල් වෙන ඇඟෙන් පොට් එක තමයි ලස්සනට බුෂ් එක වගේ එන්නේ. හරි ලස්සනයි ඕක. අංක 25 රුපියල් 200යි. ඊට පස්සේ යාළුවනේ අංක 26ට තියෙන්නේ ග්‍රවුන්ඩ් ඕකිඩ් එකක්. පැල දෙකක් එක්ක මල් පොකුරකුත් එක්ක තියෙනවා. තව පැලයකුත් එනවා ඒකේ. අංක 26 ඒක දෙනවා 200කට. සොරි යාළුවනේ ඒක 200යි නෙමෙයි ඒක 300යි ඒ ඕකිඩ් එක. ඊට පස්සේ අංක 27. අංක 27ට තියෙන මේ බොමීලියා එක. ඕක රතු පාට වෙනවා අවුව තිබ්බහම තද රතු පාට වෙනවා. පැලත් ගොඩක් එනවා. කොටයකට වගේ ඇරියාම නම් හරිම ලස්සනයි ඕක. ඕක අංක 27 ඒක දෙනවා රුපියල් 200කට. අංක 28 මේ බ්ලැක් කොංගෝ එක. ඒක 800යි. කොළ ගොඩක් තියෙනවා ඒකේ. ඊට පස්සේ මූන් ලයිට් එක අංක 30 ඒක 450යි. මූන් ලයිට් හොඳ එක ඒක. අංක 29 එක ඒක 450යි. අංක 30 මේ ඇන්තූරියම් බුෂ් එකක් තියෙන්නේ යාළුවනේ.. ඒකේ එක පැලයක් මෙන්න මේ වගේ එක පැලයක් ඇන්තූරියම් ඒක දෙනවා 250කට. ඊට පස්සේ යාළුවනේ අංක 31ට රින්ග් ඔෆ් ෆයර් ඒක දෙනවා රුපියල් 750කට. කොළ තියෙනවා ඒකේ මං හිතන්නේ 10ක් වගේ කොළ තියෙනවා යාළුවනේ. ඒක 750 හොඳට වෙරිගේටඩ් වෙලා තියෙන්නේ. ඊට පස්සේ අංක 32 අන්තිම ප්ලාන්ට් එක යාළුවනේ මේක 200යි සුදු පාට හෝයා එක. සුදු පාට මල් පොකුරක් වෙන හෝයා එක. ඉතින් යාළුවනේ මේ පැළ 32කින් ඕගොල්ලන්ට ඕනි කියන හිතෙන පැළයක් තියෙනවා නම් මගේ WhatsApp එකට කෝල් එකක් මැසේජ් එකක් දාන්න යාළුවනේ. එහෙනම් ඔයගොල්ලන්ට සුබ දවසක් සුබ සන්ධ්‍යාවක්. ස්තුතියි. 075 53 51 096ට කෝල් එකක් හරි මැසේජ් එකක් හරි දෙන්න යාළුවනේ. ස්තුතියි.